ගණිතය සිංහලෙන්. ඒ දුවදරුවන්ගේ YouTube ගණිත පාසල. අද අපේ පාඩම ටිකක් වෙනස් පාඩමක්. කොහොමද අපිට වැඩි කිරීමට උපකරණයක් නැත්නම් යන්ත්‍රයක් තිබුණා නම්? පැත්තෙන් අපි අංකයක් දාද්දි අනිත් පැත්තෙන් අපිට උත්තරය හම්බෙනවා. අද අපේ පාඩම අන්න ඒ වගේ යන්ත්‍රයක් ගැන. මොකද්ද මේ යන්ත්‍රය? 6 සිට 10 දක්වා ගුණන වගු ඇඟිලි වලින්. අපි දන්නවා 6 සිට 10 දක්වා වගු වල සාමාන්‍ය භාෂාවෙන් කියනවා නම් අපේ චක්‍රයක් පාඩම් කරද්දි හා වෙනකන් අපිට පුළුවන්. නමුත් 6න් පස්සේ 6 වරක් 6 6 වරක් 7 4ක් 8 4ක් 9 වගේ බලද්දි සමහරක් වෙලාවට අපිට විභාගෙදී එහෙම මතක් වෙන්නේ නැහැ. මේකට අපිට තියෙනවා ඇඟිලි වලින් පාවිච්චි කරන්න පුළුවන් හොඳ ක්‍රමයක්. අපි මුලින්ම අතේ අල්ල අපේ පැත්තට හරව ගන්නවා. ඊට පස්සේ සුළඟිල්ලේ ඉඳන් මහපට ඇඟිල්ල වෙනකන් 6 7 8 9 10 කියලා අත් දෙකේම සලකුණු කරගන්නවා. එහෙම නැත්නම් ඒක මතක තියාගන්නත් පුළුවන්. අපි ගානක් හදලා බලමු. අපි බලමු 6 වරක් 8 මොකක්ද කියලා. මොකද අපි යන්ත්‍රයට දැම්මේ 6 වරක් 8 අපි දන්නවා උත්තරේ 48යි කියලා. දැන් අපේ එක අතක 6 සලකුණු යොදු ඇඟිල්ලත් අනිත් අතේ 8 සලකුණු යොදු ඇඟිල්ලත් එකට එක ලං කරගන්නවා. දැන් අපි මොකද කරන්නේ? අර ලං කරගත්ත ඇඟිලි දෙක සහ ඊට පහළ ඇති ඇඟිලි ප්‍රමාණය ගණන් කරගෙනවා. එහෙම ගණන් කරද්දී අපි ලං කරගත්ත ඇඟිලි දෙකත් ඇතුළත් කරගන්න ඕන. මෙතන තියෙනවා ඇඟිලි 1යි 2යි 3යි 4ක්. ඒ අංකය තමයි අපේ පිළිතුරේ දස ස්ථානයට හිමි අංකය වෙන්නේ. ඒ කියන්නේ 10 වරක් 4 40යි. ඊළඟට අපේ වම් අතේ ඇඟිලි ගානයි අපේ දකුණු අතේ ඇඟිලි ගානයි එකිනෙක ගුණ කරනවා. දැන් වම් අතේ තියෙන ඇඟිලි 1යි 2යි 3යි 4ක්, දකුණු අතේ තියෙන ඇඟිලි 1යි 2ක්. 4 වරක් 2 8යි. අපි ඒක එකතු කරනවා කලින් ලබාගත් 40ට. එතකොට අපිට පිළිතුර ලැබෙනවා 6 වරක් 8 48යි කියලා. මේ පිළිතුර අර යන්ත්‍රයෙන් ගත්ත පිළිතුරටම සමානයිනේ. මෙන්න අපේ අලුත් යන්ත්‍රේ. අපි තව අංකයක් බලමු. 7 වරක් 9. අපි මොකද මුලින්ම කරන්නේ? එක අතක 7 අංකයයි අනිත් අතේ 9 අංකයට අදාළ ඇඟිලි එක ළඟට කරගන්නවා. ඊට පස්සේ අර ලං කරගත්ත ඇඟිලි දෙකත් සහිතව ඒ ලං කරගත්ත ඇඟිලි දෙකට පහළින් තියෙන ඇඟිලි සංඛ්‍යාව ගණන් කරනවා. දැන් තියෙනවා ඇඟිලි 1යි 2යි 3යි 4යි 5යි 6ක්. එතකොට 6 වරක් 10 60යි. ඒ ලං කරගත්ත ඇඟිලි දෙක සහිතව ඊට පහළ තියෙන ඇඟිලි වල එකතුව තමයි අපේ පිළිතුරේ දස ස්ථානය වෙන්නේ. ඊළඟට මොකද කරන්නේ? අනිත් ඇඟිලි වම් අතේ ඇඟිලි ප්‍රමාණය වැඩි කරනවා දකුණු අතේ ඇඟිලි ප්‍රමාණය. වම් අතේ ඇඟිලි 3යි දකුණු අතේ 1යි 3 වරක් 1 3යි. ඒක එකතු කරනවා අපේ පිළිතුරට 60යි 3යි 63යි. 7 වරක් 9 63යි. අපි තව අංකයක් බලමු. 6 වරක් 7. එක අතක 6 අනිත් අතේ 7 ඇඟිලි ලං කර ගන්නවා. ඊළඟට අපි බලනවා ලං කරගත්ත ඇඟිලි දෙක සහ ඊට පහළින් ඇති ඇඟිලි කීයක් තියෙනවද කියලා. ඇඟිලි 3ක් තියෙනවා. එතකොට 3 වරක් 10 30යි. ඒ ලං කරගත්ත ඇඟිලි වලට උඩින් ඇති වම් අතේ ඇඟිලි ප්‍රමාණයයි දකුණු අතේ ඇඟිලි එකිනෙක ගුණ කරනවා. වම් අතේ ඇඟිලි 4ක් තියෙනවා දකුණු අතේ ඇඟිලි 3ක් තියෙනවා. 4 වරක් 3 12යි. එතකොට ඒක අපි අර 30ට එකතු කරාම 30යි 12යි 42යි. මේ විදිහට අපේ ඇඟිලි පාවිච්චි කරලා 6 වරක් 6 සිට 10 වරක් 10 දක්වා ගණන් කරන්න හැටි ඔබත් උත්සාහ කරලා බලන්න. මේක හරිම පහසු ක්‍රමයක්. දැන් අපි බලමු අද දවසේ අපි ඉගෙන ගත දේ සාරාංශය. 6 සිට 10 දක්වා ඔබේ ඇඟිලි අංක කරගන්න. සුළඟිල්ලේ ඉඳන් මහපට ඇඟිල්ල දක්වා 6 7 8 9 10 ලෙස. ගුණ කළ යුතු අංක දෙකට අදාළ ඇඟිලි ලං කරගන්න. ලං කරගත් ඇඟිලි දෙක සහ ඊට පහළ ඇති ඇඟිලි ගණන ගණන් කරන්න. ඒ කර යුත්තේ ලං කරගත් ඇඟිලි දෙකත් ඇතුළුවයි. එය ඔබේ පිළිතුරේ දස ස්ථානයට සමානයි. දැන් ලං කරගත් ඇඟිලි දෙකට ඉහළින් ඇති වම් අතේ ඇඟිලි ප්‍රමාණය සහ දකුණු අතේ ඇඟිලි ගණන එකිනෙක ගුණ කරන්න. එමාගේ කලින් ලබාගත් දස ස්ථානය අගයට එකතු කරන්න. දැන් ඔබේ වැඩි කිරීමේ උපකරණය වැඩ කරනවද? මං හිතන්නේ ඒක මේ උපකරණයටත් වඩා හොඳයි. ඔබ මේ වීඩියෝවට කැමති නම් ලයික් කරන්න. එසේම මේ channel එකේ තියෙන සියලුම වීඩියෝ ඔබට ලබා ගැනීම සඳහා subscribe කරන්න. අමතක කරන්න එපා bell icon එක click කරන්න. එවිට ඔබට අලුතෙන් ලැබෙන වීඩියෝ ඒ වෙලේම බලා ගන්න පුළුවන්. ගණිතය සිංහලෙන් අපත් සමග එකතු වූ සියලු දෙනාට ජයෙන් ජය.